හැමෝම ඉතා ආදරෙන් පිළිගන්නවා DK Elegance YouTube channel එකට. ඉතින් වැඩි කතා නැතුව මුලින්ම අපි ඇඳුම් ටික බලලා ඉමු. මෙන්න මේ පෙන්නන පිනපෝර් ඩ්‍රෙස් එක වෙන්නේ රුපියල් 1950ක්. මේ පිනපෝර් ඩ්‍රෙස් එකේ පාට තමයි මේ පෙන්නන්නේ. නිල් පාට, කොළ පාට, කහ පාට, තව තියෙනවා ලා කොළ පාටක් වගේ. ලස්සන ලුමිනස් කලර්ස් වලින් තමයි මේක එන්නේ. ඒ වගේම තමයි මේකම ටෙමු වල අලි එක්ස්ප්‍රෙස් වල තියෙනවා ගොඩක් ගණන් වැඩි. ඒ නිසා ඔයාලට මේක අපෙන් ඉතාමත් අඩුවට මිලදී ගන්න පුළුවන්. දිවයින පුරාම බෙදා හැරීමේ ගාස්තුව, ඒ කියන්නේ අයිලන්ඩ් වයිඩ් ඩෙලිවරි වෙන්නේ රුපියල් 400ක් විතරයි. රුපියල් 1950යි වෙන්නේ. මෙන්න මේ තියෙන්නේ ඒකේ ෆොටෝස්. එතකොට මෙන්න මේ ක්‍රොප් ටොප් එක, මේකට බැගී ටොප් එකක් කියලාත් කියන්න පුළුවන්. මේක වෙන්නේ රුපියල් 1350ක්. එතකොට මෙන්න මේ ෆ්‍රොක් එක, මේ ෆ්‍රොක් එක වෙන්නේ රුපියල් 1550යි. ඔයාලා අපෙන් පර්චේස් කරන මේ ඇඳුම් අපි දවස් 3ක් ඇතුළත ඔයාලට ලැබෙන්න සලස්වනවා. කෑෂ් ඔන් ඩෙලිවරි තියෙනවා. බැංකු තැන්පතුත් කරන්න පුළුවන් ඔයාලට. මෙන්න මේ තියෙන ඒ ඩ්‍රෙස් එකේ ෆොටෝස් ටික. එතකොට මේ ඩ්‍රෙස් එකේ කලර්ස් ටික තමයි මෙන්න මේ පෙන්නන්නේ. මෙන්න මේ පාටි ඩ්‍රෙස් එක වෙන්නේ රුපියල් 3200ක්. මෙන්න මේ ඩ්‍රෙස් එකෙන් පාට දැනට දෙකක් විතරයි ඉතුරු වෙලා තියෙන්නේ. මේ පාට දෙක large, medium, XL ඒ ආදී වශයෙන් ඔයාලට මිලදී ගන්න පුළුවන්. මේ ඩ්‍රෙස් එකේ වීඩියෝස් ෂෝට්ස් විදියට අපි හදලා දාලා තියෙනවා. මේ හැම ඩ්‍රෙස් එකකම වීඩියෝස් දැනට ෂෝට්ස් විදියට YouTube upload කරලා තියෙනවා. ඔයාලට බලන්න පුළුවන්. මේ ඒ ඩ්‍රෙස් එකේ කලර්ස් ෆොටෝස්. එතකොට මේක මේ නයිට් ඩ්‍රෙස් එක, නයිට් ඩ්‍රෙස් එකක් කිව්වට මේක ෆුල් කිට් එකක්. ඒ කියන්නේ ඔයාලට දවල්ටත් අඳින්න පුළුවන්. මේකේ තියෙන කලර්ස් සහ ඩිසයින් තමයි මෙන්න මේ පෙන්නන්නේ. ඔයාලට මේක අපෙන් පර්චේස් කරන්න පුළුවන් ඉතාමත් අඩු මුදලකට. ඔයාලට ඕඩර් එකක් පර්චේස් කරන්න පුළුවන් අපේ WhatsApp දුරකථනය හරහා, දුරකථන අංකය හරහා. අපේ WhatsApp දුරකථන අංකය බිංදුවයි හතයි හතයි විසිහතරයි හැටයි හැටයි පහ. එතකොට අපි ඒ වෙලේම ඔයාලට මැසේජ් එකක් දාලා ඔයාලට අවශ්‍ය දේවල් අපි ලබා දෙන්න සූදානම්. එහෙනම් අලුත් වීඩියෝ එකකින් නැවත දවසක අපි හමු වෙමු. ඒ වගේම අපේ channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. subscribe කරලා bell icon එක ක්ලික් කරගෙනම යන්න. එතකොට අපි වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාලට notification එක ලබා ගන්න පුළුවන්. එහෙනම් අදට අපි වීඩියෝ එකෙන් සමු ගන්නවා. බයි බයි..